නේද? අපි අද මොකද කරන්නේ? විතාලා ආසයි නේද මේ ඇඟිලි වලින් චිත්‍රා දෙන්න? අපි හාවෙන් චෙක් කරනවා. විතාලා ටීචර් කියලා දෙන විදිහට ඇඟිලි තියලා ලස්සනට අඳින වෙනවා. නේද? ටීචර් මේ අත ඇඟිලි හොම නමාගෙන දෙක දෙකට මම තියන සුදු A4 කොලයකින් ඊට පස්සේ ඉතල පැන්සලෙන් මේ ඇඟිලි වටේ බැඳගෙන යන්න. ඊට පස්සේ අත අයින් කරලා මෙහෙම හඳින්න. දැන් එනවා මෙන්න මේ වගේ. ඊට පස්සේ අපි යාට හා වගේ උස. දිග කන් දෙකක් තියෙනවානේ. අපි යාලට කන් දෙක ලස්සන කරමු. නැත්තුලෙන් තව චූටියට ආයි දිග බෝල දෙකක් අඳිනවා. හවට ලොකු ඇස් දෙකක් තියනා නේද? පියුන්නේ ඇස් දෙකකුත් තැන්දා. මේ ඔන්න දැන් කටක් දාන්න හදන්නේ. උතර දැකලා තියනවද හා පෑන්චෝ? එයාලගේ මේ කට දෙ නහය දෙපැත්තේ මොකද කෙඳි වගේ තියෙනවා. ඒවත් ඇඳලා බලන්න. දැන් ඉන්නවා නේද හාපැන්චෙක් වගේ. අපි දැන් පුතේ මෙයා පාට කරමු. පාට කරාම ලස්සනයිනේ. එන්නේ හාපැන්චගේ කනේ පොඩි කොටස රෝස පාටින් පාට කරනවා. ඊට පස්සේ කට රතු පාටින් පාට කරනවා. අපි නිල් පාටින් පාට කරමු. නාලින් පාටින් පුතාලාට ඉතින් කැමති පාටක් ගන්න පුළුවන් ලස්සනට. ටීචර් කියන පාටම නෙමෙයි පුතාලා ආස පාට ගෑවම සමහර පුතාලා ඉන්නවා ලස්සනට පාට ගලපලා පාට කරන්න දන්න කට්ටිය. තව දක්ෂයි නේද? හන්න ටීචර් හපෙන්චරම් පාඩ කරලා ඉවරයි. මේ ලස්සනයි නේද? පුතාලා දැක්කද? ටීචර් මෙහෙම ඇඟිලි දෙක තියලා ඇඟිලි දෙකෙන් නේද ඇන්දේ? නැහැ. අපි තව එකක් කරමුද? පුතාලට මම දැන් තාරාවේ හංසේ අනිමුය. තාරා හරි. මෙහෙම පුතාලගේ මේ අත තියනවා නේද වම් මත? වම් මත ඔහොම තියලා අත වැටේ අනිමු. ඇඳගෙන යමු අපි.
නේද? ඊට පස්සේ මේ පැත්තේ මම තාමට අඳිනවා. ඊපස් දැන් යාට අඩුවේ නේද? ඇහැක් ඇහැක් දාන්න ඕනේ. හොටක් දාන්න ඕනේ. හන්සේනේ වතුරනේ, අපි වතුරත් අඳිමු මෙහෙම. දැන් අපි හන්සේව පාට කරමු. සුදු පාට ගෑවට පේන්නේ නෑනේ. ඒකෙ හින්දා පුතේ අපි කහ පාට ගාමු. එහා පැංචකෙත් ගෑවේ කහ පාට නේද? වතුරට නිල් පාටක් ගෑවා. ලස්සනයි නේද? තාලා දෙගෙන ගත්තා හා පැංචෙකුයි තාරාවේ එන්නත හංසෙක යඳෙන්න නේද? පුතාලගේ චූටි අත තියලා දැන් පුතාලට තලින්න පුළුවන් නේද? එහෙනම් පුතේ අපි අනිත් දවසේ තව නිර්මාණයක් කරන්න හම්බෙමු.